අයිබෝන් ඔයාලා හැම දිනාටම welcome back to my channel. So today I would like to share with you how to make this beautiful dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලටත් පුළුවන් මේ ලස්සන ගවුම කොහොමද පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් ඔයාලට මේ ගවුම ඕනෑම size කෙනෙකුට නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් අද මම විශේෂයෙන් 4XL කෙනෙකුට කොහොමද මේක නිර්මාණය කරගන්නේ කියලා මේ chart එක දාලා තියෙනවා. ඉතින් මතක තියාගන්න UK size වල තමයි මම මේ chart එක දාලා තියෙන්නේ. ඉතින් ඔයාලත් කැමති නම් ඔයාලට පුළුවන් ඇඳුම් size කරගන්න class එකට join වෙලා කොහොමද මේ ඇඳුම් grading කරගන්නේ කියලා ඉගෙන ගන්න. මගේ අලුත් class එක පටන් ගත්ත ගිය සතියේ. ඉතින් ඔයාලට පුළුවන් ඕන වීඩියෝ රැගෙන කොහොමද grading කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් අපි මේ විදිහට හදාගත්ත basic block එක වට මෙහෙම ඇඳ ගන්නවා. ඉතින් ඔයාලට කැමති උසක් මේ ගවුම සඳහා ගන්න පුළුවන්. දැන් අපි ඉන ඩාටයත් ඒ වගේම අංශ ඩාටයත් බස් පොයින්ට් එක දක්වාම නිර්මාණය කරගන්නවා. ඒ වගේම අමතක කරන්න එපා ඉදිරිපසින් මම අඟල් දෙකක් තියලා තිනවා ප්ලැකට් එක සඳහා. මෙතනදී කර පළල මම අඟල් භාගයකින් වැඩි කරගත්තා. මේ මූලික කර පළලින් අඟල් භාගයේ සිට අඟලක් වැඩි කරගන්න පුළුවන්. කර ගැඹුර අඟල් 7ක් මම අරගෙන තියෙනවා. ඉතින් V head කරක් තමයි අපි මෙතන නිර්මාණය කරගන්නේ. දැන් අපි උරහිස දක්වා මේ විදිහට සිරස් රේඛාවක් ඇඳ ගන්නවා. දැන් මේ විදිහට අඟල් 8න් 3 සිට අඟල් භාගයක් ඉහළටත් පහළටත් ඉනේ සිට අපි ලකුණු කරගන්නවා. මම මේ විදිහට අඟල් භාගයක් ඕලප් වෙන්න අපිට විවරය සඳහා අවශ්‍යයි නේ. ඒ නිසා මම මේ විදිහට අඟල් භාගයක් ඉදිරිපසින් තියලා ඉතුරු එකහමාර අරගෙන ඒ එකහමාරෙන් අඟල් භාගයක් යටට හිටින්න නමලා නැවත අඟලක් යටට නමලා තියෙනවා. එතකොට එකහමාරක් යටින් නැමිලා තියෙනවා. මේ විදිහට අඟල් භාගයක් උඩින් අපිට ඇවිල්ලා තියෙන ඕවලැප් වීම සඳහා. දැන් මම මේ විදිහට වට කපා ගන්නවා. මෙතනදී වල මුලින්ම කඳ කොටසයි සායි කොටසයි වෙන් කරගන්න. දැන් මම මේ විදිහට අංශ ඩාටය කපා ගන්නවා. මේ ඉනේ තියෙන ඇන්ගල් හැඩයත් කපාගෙන ඉන ඩාටයත් මේ විදිහට කපලා අංශ ඩාටය වහ ගන්නවා. ඉතින් මේ විදිහට අපි උරහිස ඩාටය ඕපන් කරගන්න. ඉතින් අපි මේ නිර්මාණය කරන්නේ ඉදිරිපස් විවරයක් සහිත ෂිප් ඩ්‍රෙස් එකක්. දැන් අපිට අවශ්‍ය වෙනවා අපේ සායි කොටස නිර්මාණය කරගන්න. දැන් මම මුලින්ම ඉනට අදාළ මේ ඇන්ගල් කොටස කපා ගත්තා. දැන් මම ඉනේ ඩාට් කොටස කපාගෙන මේ විදිහට ඉනේ ඩාට් එක වහ ගන්නවා මුලින්ම. ඊට පස්සේ අපිට ඇති වෙනවා මේ විදිහට යම්තම් A-line හැඩයක්. ඉතින් ඔයාලට මේ A-line හැඩය අත්‍යවශ්‍ය නැහැ. ඔයාලට මේක කරගන්න ඕනේ මේ පළු දෙක සමබරව ලස්සනට බෙදා ගන්න අවශ්‍ය නිසා. ඉතින් මේ විදිහට මම මේ කොටස අලවගෙන අපිට ස්වභාවිකවම එන අඟල් දෙකක් කියන්නකෝ. ඒ දෙක හරි මැදින් මම බෙදාගෙන දෙපැත්තටම අපි මේක බෙදලා දෙනවා. එතකොට අපිට මේක ලස්සනට මේ ගවුම නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ A-line හැඩය අවශ්‍ය නැත්නම්
අංශයෙන් අඟලක් නැවත ඇතුළට දාලා ගවම පටු කරගන්න පුළුවන්. ඉතින් මම ගවම චුට්ටක් පටුවර නැතුව යම්තන් ඊළඟ හැඩයක් දීලා තමයි මේක නිර්මාණය කරගන්නේ. ඉතින් මෙන්න මේ හරියෙන් ඔයාලට අඟලක් නැවත ඇතුළට දාලා මේක පටු කරගන්න පුළුවන්. දැන් මම මේක වෙන් කරගන්නවා. ඊට පස්සේ අපි මේක තනි පළුවකට හදාගන්න ඕන. අපේ ගවුමට අවශ්‍ය කරන ගවුමේ ඉහළ කොටසත් එක්ක එකතු කරලා. ඉතින් මෙතන අපිට පැකට් කොටසක් තියෙනවා. අපි මේක නමලා තියෙන්නේ. දැන් මම මේක තනි පළුවට හදාගෙන තියෙනවා. දැන් අපි අංශය පැත්තෙන් මේ කොටස් දෙකත් එකට එකතු කරලා අලව ගමු. දැන් මෙහෙම මේ කොටස් ටික අලවගෙන ඔයාලා රෙද්ද මත මේ බ්ලොක්ස් තියාගත්තට පස්සේ මැහුම් වාසි තියාගන්න අමතක කරන්න එපා. හැම කොටසකටම මේ විදිහට ඔයාලා දිග ඇරගෙන මේ ප්ලැකට් එකට නැවත ඉදිරියෙන් මැහුම් වාසි තියන්න අවශ්‍ය නැහැ. මෙන්න මෙතන ඉඳලා වටේටම අඟල් භාගේ තියාගෙන ඉන්න. පහළ වාටයටත් ඔයාලට අඟල් භාගයේ සිට අඟලක් තියාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලා කට් මාක් එකක් දාගෙන මේ පොයින්ට්ස් දෙක හරියටම ලස්සනට මහ ගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ලස්සනට අපි ඒක නිර්මාණය කරුවා. දැන් අපි බලමු පිටිපස්ස කොටස කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මම මේ විදිහට බුරුලක් සහිත බ්ලොක් එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් බුරුලක් සහිත බ්ලොක් එක මේ විදිහට වට ඇඳගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් අපි ඉදිරිපසට කරගත්තා වූ සමහර වෙනස්කම් අපි පිටිපස්සට කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට ඉන ඩාට හඳ ගන්නවා. දැන් මේ විදිහට තිරස් රේඛාවකින් මම ඉන වෙන් කරගෙන අඟල් භාගයක් ඉහළටත් අඟල් භාගයක් පහළටත් ඇන්ගල් එක දීලා කර පළලෙන් අඟල් භාගයක් වැඩි කරගන්නවා. කර පළලුත් අඟල් භාගයක් වැඩි කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට පහළට සිරස් රේඛාවක් ඇඳලා මේ උග්‍රහිස හරි මැදින් බෙදෙන තැනටත් සිරස් රේඛාවකින් මේ විදිහට ලකුණු කරගත්තා. දැන් මම මේ විදිහට වට කපා ගන්නවා. ඉතින් මෙතනදී ඔයාලට පිටිපස්ස නැම් එකට ගන්න පුළුවන්.
ඉතින් මේ විදිහට අපි සාය කොටස නිර්මාණය කරගන්නවා. ඉදිරිපසට නිර්මාණය කරගත්ත ආකාරයටම තමයි. කිසිම වෙනසක් නැහැ. මේ විදිහටම මම වෙනත් කොලයක් මේ විදිහට අලවලා අපි වැඩිපුර තියාගත්ත මේ මැදින් කොටස දෙපැත්තට සමබරව බෙදලා දෙනවා. ඉතින් මේ විදිහට හදාගත්ත බ්ලොක් එක ඔයාලා නැම්මට තියලා කපන්න ඕන මේ කොටස. ඉහළින් අඟල් භාගයක් කරවරට අඟල් භාගයක් මේ විදිහට තියාගෙන මෙහම වාසි වටේම ඔයාලට මේක කපා ගන්න පුළුවන්. මේ කොටසින් ඔයාලට කොටස් දෙකක් අවශ්‍ය වෙනවා. අංශයට අඟලක් තියාගන්න, අනිත් කොටස් වලට අඟල් භාගෙ බැගින් තියාගෙන වට කපා ගන්න පුළුවන්. ඔයාලට පේනවනේ මේ ගවුමට පොකට් එකක් තියෙනවා. එතකොට මේ ඉනේ සිට ඔයාලට අඟල් 4ක් හෝ 4.5ක් පහළට දාලා අංශයේ ඉඳලා අඟල් 2ක් පමණ ඇතුළට ලකුණු කරලා අඟල් 5ක් පමණ පළලට පොකට් එකක් දාගන්න පුළුවන්. ඉතින් පොකට් එකේ උස ඔයාලට අඟල් 5ක් ඒ වගේම අඟල් 4.5ක් ඒක කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. දැන් අපිට මේ විදිහට අඟල් 2 සිට 2.5ක් අංශයෙන් ඉහළට ලකුණු කරලා මේ විදිහට කර්ව් හැඩයක් ලබා දෙන්න ඕනේ ඉදිරිපසටත් පිටිපසටත්.
ඔයාලට පේනවා ඊටාම අලංකාර විදිහට අපි මේ ගවුම තාදාල බ්ලොක් එක නිර්මාණය කරගෙන තියෙනවා. ඉතින් මේ තියෙන්නේ පිටිපස්ස කොටස. ඉතින් ඔයාලා මේක මහලා ලස්සනට හැඩ බලයි කියලා මම බලාපොරොත්තු වෙනවා. දැන් අපිට ඉතිරිලා තියෙන මේ ගවුමට අදාළ අත් කොටස නිර්මාණය කරගන්න. ඉතින් අපි බලමු කොහොමද මේ අත් කොටස නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත පොඩි පොකට් එක. ඉතින් ඔයාලට මේ විදිහට වට හොඳින් අයන් කරලා ඊට පස්සේ ඉදිරිපස පළුවට තියලා උඩින් මහ ගන්න පුළුවන්. ඉතින් අතේ දිග ඔයාලට අඟල් 8 සිට අඟල් 10ක් පමණ ගන්න පුළුවන් වැඩිපුරම. ඉතින් මෙතන පොඩි ප්ලේට්ස් දාගෙන තමයි මේ අත නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඔයාලා මුලින්ම පතුරුමෙන් ලබාගත් අත වට අරගෙන ඒක හතරට බෙදලා අඟල් භාගයක් අඩු කරලා ක්‍රවුන් මෙස හොයාගෙන මේ විදිහට අත නිර්මාණය කරලා මම ඔයාලට පෙන්ලා දෙන විදිහට මේ අංශ කෙලින් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් හරි මැදින් වෙන් කරලා මේ අංශවලට අපිට ලැබිලා තියෙන අමතර ගාන තියෙනවනේ. ඒකත් එක්කම ඔයාලගේ අතවට කොච්චර ප්‍රමාණයද අරගෙන ඒක දෙකට බෙදලා ඔයාලට පුළුවන් මේ පහළ වාටියේ මේ විදිහට ලකුණු කරගෙන වැඩිපුර තියෙන කොටස බොක්ස් ප්ලීට් එකක් විදිහට ඔයාලට මේක ලබා දෙන්න. ඉතින් අපි මෙහෙම ඇතුලෙන් බොක්ස් ප්ලීට් එකක් විදිහට මහගෙන එළියෙන් අපිට පේන්නේ ඉන්වර්ටඩ් ප්ලීට් එකක් විදිහට. ඉතින් මම අත් කොටසත් මේ විදිහට නිර්මාණය කරගත්තා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට හොඳින් අයන් කරගෙන පහළ ටැග් කරගෙන ඊට පස්සේ පයිපින් එකකින් ඔයාලට අත නිමා කරගන්න. නැත්නම් ඔයාලට පුළුවන් අඟලක් පමණ පල්ලට බෙල්ට් කොටසක් දාගන්න. ඔයාලා අඟලක් පමණ පල්ලට බෙල්ට් එකක් දානවා නම් ඔයාලා අඟල් 3ක් පමණ පල්ලට රෙදි කොටසක් තමා ගන්න ඕනේ. ඉතින් ඒක හොඳින් දෙකට නමාගෙන අයන් කරලා ඔයාලට පුළුවන් මේ විදිහට නමලා පයිපින් එකක් වගේ හදාගෙන මේක ලස්සන නිමා කරගන්න. ඉතින් මං හිතනවා ලොකු දැනුමක් මේ වීඩියෝ එක තුළින් ලබා ගන්න ඇති කියලා. ඉතින් හමුවෙමු නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.